මොන පාටද පේන්නේ? පහ පාට. එකලට හොඳ කී වෙලා නැති වෙනවද කියලා බලන්න. එකලට හොඳ කී වෙලා නැති වෙනවද? මනසට දැන් පැහැදිලිනේ. දැන් අපේ උනේ හම්. ආවෙන පොඩි ලොකුවක් තමලන්නද? මම තාක්ක දාද? නෝනා. නෝනා දාන්න බලන්න ගොඩක් ඇද. බන් නෝන කොහෙද ඉන්නේ කියලා. ගන්නේ මේ මන්නන්දන්නේ වෙන වෙනම කියලා. දැන් තාජුට වැඩි වුණාද? හොඳට බලලා අඳුරගෙන පෙන්නන්න නෑ ගුටි ගන්නේ මන්නන්දන්නේ. එහෙම බෑ වගේ කිව්වට බෑ. හොඳට බලලා කිව්වා. අයියෝ පැහැදිලි කියලා. බන්ද ඊටවල චුට්ටක් කර පැහැදිලි වෙනවා නේද? එන්න එන්න පැහැදිලි වෙන ගතිය වැඩි වෙනවද? ආයෙම බලන්න. නෑ එහෙම නෑ. වටේ පිටේ බලන්න කොහෙද ඉන්නේ කියලා හිමින් හිමින් බලන්න. දෙමළ ඉස්සරලා චුට්ටක් හරි පැද්දේ. එපා එපා. එයා දෙන්න. පොඩක් හරි වැඩි වෙනවද දැන්? එයා තවත් පැහැදිලි දෙන්න. මම ගොඩක් වෙනවා කියලා හිතුවා. මොකද කියන ඔයතරම හරි පේද්දි. අම්මේ. අද උත්තර බන්ද වෙලා තියෙනවද? එන්නේ ක්ලිය වෙනවද තව? නම් බලන්න. දැන්. ඔව් වටපිට බලන්න හොඳට. ආන්දු. ආන්දු. වඩින්නේ. හදුත දාන විතරද කිව්වද? හරි. ඔබ දැන් පැහැදිලිද? අදටම යන්න. අල්ලන්ද යන්නේ? පේන්න. දැන් ගොඩක් හොඳට පේනවද? තනියම ගියාද? බන්ද යන්න. සතුටුද?